Okay guys, අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ printf එකකින් command prompt එකේ අපි text එකක් display කරනකොට අපිට display කරන්න බැරි characters තියෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් මේ example එක ඔයාලට පේනවා අපිට text එක අඳුන්වලා දීලා තියෙන්නේ double quotation ඇතුළේ. ඉතින් අපි මැද්දට මෙහෙම double quotation එකක් අපිට දාගන්න ඕන වුණොත් මොකද වෙන්නේ? error එකක් වෙනවා. අපි මේක run කරන්න run වෙන්නේ නැහැ. මෙතන error එක අපිට පෙන්නනවා. මෙහෙම double quotation එකක් මේ text එක මැද තියෙනවා. කින්ද මේක run කරන්න බෑ. මෙතන error එකක් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ වෙලාවට එහෙම නැත්නම් හිතන්නකෝ මේක ලයින් දෙකක print කරන්න ඕනේ. එහෙම කියන්නේ මෙන්න මේ විදිහට. welcome to කියන එක එක line එකක තියලා my channel කියන එක ඊළඟ line එකට ගන්න ඕන නම් අපිට මෙතන මෙහෙම enter එකක් දීලා මෙහෙම print කරලා හරියන්නේ නැහැ. එතකොටත් error එකක් පෙන්නනවා. ඉතින් ඒකින්ද එහෙම නැතුව මේක printf line දෙකක් දුන්නා කියලා මේක line දෙකකට print වෙන්නේ නැහැ. run කරලා බලන්න පුළුවන්. එකම line එකේ තමයි print වෙන්නේ. එතකොට අපිට ඒ වගේ වෙලාවටත් printf වල තියෙන escape character කියන එක අපි පාවිච්චි කරනවා. මේ escape character එක අපි ගන්නේ backslash එක. backslash එකත් එක්ක ඊළඟට දෙන character එක. මෙතන මේ example එකේ ඔයගලන්ට පේනවා. මම මෙතන comment එකක් දාලා තියෙනවා. main function එකට උඩින් මේ comment එකේ පේනවා. මෙතන අපි පාවිච්චි කරන escape characters එක්ක එන representation මොනවාද කියලා. ඉතින් /n කියන new line එකක් අර කලින් කෝගේ line දෙකක print කරගන්න ඕන නම් දැන් මෙතන පළවෙනි line එකේ තියෙනවා text1/n text2 කියලා. ඉතින් ආකටත් /n එකක් දීලා තියෙනවා. එතකොට මේ අවස්ථා දෙකකම text1 එක පළවෙනි line එකට එනවා. text2 එක එන්නේ ඊළඟ line එකට. ඊට පස්සේ ආයේ new line character එකක් print වෙනවා /n දුන්න හින්දා. මෙතන. එතකොට /t කියන්නේ tab space එකක් ඉන්න එක. එතකොට single quote එකක් single quotation එකක් පෙන්වන්න ඕන /single quotation කියලා දෙන්න ඕන. double quotation දෙනවා නම් /double quotation කියලා දෙන්න ඕන. එතකොට මේකේ escape character එක backslash එකකින්ද. දැන් මේක එතකොට එක backslash එකක් දුන්නාම ඒක escape character එකක් විදිහට සලකන හින්දා backslash එක අපිට print කරන්න බැරි වෙනවා. එතකොට මෙතන backslash එක තමයි escape character එක. ඉතින් printf එක හැමතිස්සෙම බලන්නේ backslash එකක් හම්බුනොත් printf එක text එකක් ඇතුලේ backslash එකක් හම්බුනොත් ඊළඟ තියෙන character එක මොකක්ද කියලා බලනවා. ඒකෙන් තමයි තීරණය කරන්නේ එතන print වෙන්න ඕන මොකක්ද කියන එක. ඉතින් /n කියන new line එක, එතකොට /t කියන tab එක, /single quotation /double quotation තියෙනවා. එතකොට /දෙකක් දුන්නොත් මොකද වෙන්නේ? backslash දෙකක් දුන්නොත් එක backslash එකක් print වෙනවා. ඉතින් අපි backslash මෙතන හතරක් දුන්නොත් මොකද වෙන්නේ? දෙකක් print වෙනවා. මොකද ඒක escape character එකක් හින්දා ඒක නිකම්ම අපිට ඒ slash එක print කරගන්න බෑ. ඊළඟට අපි කතා කරනවා ඊළඟ එපිසෝඩ් එකේ variables ගැන. ඒ එපිසෝඩ් එකේදී හම්බ වෙමු.